ආයුබෝවන් ශ්‍රී ලංකා. ඔන්න මම ටුවර් එකක් ඕගනයිස් කරලා තියෙනවා. මේ ටුවර් එක දින 7ක රාත්‍රී 6ක් තමයි තියෙන්නේ. ඉතින් 10 වෙනිදාට කලින් රෙජිස්ට්‍රේෂන් එක වෙන්න ඕනි. මොකද ලිමිටඩ් සීට් ප්‍රමාණයක් විතරයි තියෙන්නේ. ඉතින් මේ ටුවර් එක කාටද ඕගනයිස් කරලා තියෙන්නේ? අලුතෙන්ම ගෙයක් හදන ඔයාට සහ හොටෙල් එකක් හදන කෙනෙක් හරි රෙනොවේෂන් එකක් කරන කෙනෙක් හරි එයාට අවශ්‍ය කරන සියලුම ෆර්නිචර් ටික, ටයිල්ස්, බාත්රූම් ෆිටින්ග්ස්, හෝම් ඩෙකොරේෂන් ටික, කාපට්ස්, ඊට පස්සේ ලයිට්ස්, මේ හැම දෙයක්ම ඔයාට ගන්න පුළුවන් මේ ටුවර් එකට ජොයින් වුණොත්. ඉතින් 10 වෙනිදාට කලින් රෙජිස්ට්‍රේෂන් එක කරනවා. ඉතින් ඔයා සූදානම් වෙන්න ඒකට මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න, WhatsApp message එකක් හරි මගේ ලංකාවේ කාර්යාලයට කතා කරන්න. ඔයගලන්ට පුළුවන් ඒ රෙජිස්ට්‍රේෂන් එකට ඇතුළත් වෙලා මේ ටුවර් එකට ජොයින් වෙන්න.